තමයි අපි රජමහා විහාරය. කල්වාන් රජමහා විහාරය. ආරක අපි අලුතෙන් හදන පන්සලක්. අද මේ දිහා. ගොඩාක් පන්සල අලුත් විහාරයේ මේ අනිත් පැත්තේ තියෙන දලවුද තියෙන जनता बनीवट विभिन्न जनता स्तूतिय तत्व महालेखन ආරක්ෂක හමුදාව පොලිසිය වෙනි කට්ටියට ගොඩාක් පැහැදිලි කිරීමක් කරලා මෙවැනි සිද්ධියක් වෙන්න පුළුවන් කියලා පැහැදිලි කරලා ඉඳලා මේ වගේ සිද්ධියක් ඇති. මේ රටට මේක අලුත් දෙයක් නෙවෙයි. ගොඩාක් අලුතින් ළඟදීම ඇති වෙච්ච සිද්ධියක් තමයි මේ කොළඹ මේ බේරුවල වැනි නගරවල වෙච්ච සිද්ධිය. ඒක මෙච්චර පැහැදිලි කරලා දීලා මේ වගේ වෙලා වෙනවා නම් මේ ලංකාවේ වැසෙන මුස්ලිම් මිනිසුන්ට මොකද ආරක්ෂාව? මොකද බලාපොරොත්තුව ඉදිරියේදී කොහොමද අපි ජීවත් වෙන්නේ? එවැනි තත්ත්වයකට තමයි අපි සමාජයේ මේ සුමාන පුරාම පොඩි ළමයි, ගෑනු දරුවන් කවුරුවත් නිදි මරාගෙන තමයි හිටියේ කියලා මම කිව්වොත් ඕගොල්ලෝ පිළිගන්නවා. ඒ මොකද මුළු මහනුවර දිස්ත්‍රික්කයේම මේ කර්ෆියු එක මේවා කරලා තිබුණා. එම නිසා අපි ගොඩාක් අමාරුවෙන් තමයි මේ දවස්වල ජීවත් වෙන්නේ. එම නිසා මම ගරු විපක්ෂ සංවිධායකතුමාට මම ඉතාමත් කාර්මික ඉල්ලා සිටිනවා. ඔබතුමාගෙන් අපි බලාපොරොත්තු වෙනවා අපේ ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේදී ඔබතුමාගේ හඬ නගනවා කියලා අපිට විශ්වාසයි. ඔබතුමා හැම වෙලේම සාධාරණයේ උදෙසා ක්‍රියා කරන කෙනෙක් කියලා අපි පිළිඅරන් තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඒ පක්ෂයේ නායකවරුන් කීප දෙනෙක් ඉන්නවා. අපි ඔක්කොම දෙන්නත් වෙලා ඉන්නේ. අපි ගොඩාක් සන්තෝෂ වෙනවා. ඔයලාගේ මේවැනි මෙතන දෙමිනීම ගැන ඕගොල්ලෝ මේක දෙන පාර්ලිමේන්තුවේ පැහැදිලි කරනවා කියලා අපි ගොඩාක් විශ්වාසයෙන් තියාගෙන ඉතින් මම මේ අවස්ථාව ගොඩාක් ඊළඟ මෙතනට පැමිණිය අපේ ස්වාමීන් වහන්සේලා ඒ වගේම අකුර ජනතාව වශයෙන් අපේ ලේකම්තුමා කියපු පරිදි ලොකු සභාපතිතුමනි මේ සුමානේ පුරාම අපි විදාගත්ත නැහැ. අපි විතර නෙවෙයි ගෑනු කට්ටිය පොඩි බබාලා පොඩි ළමයි උන් කෑවනේ බිව්වනේ බොහොම අපිට මොකද වෙන්නේ කියලා අර එවැනි මානසික තත්ත්වයෙන් තමයි අපි සිටියේ. අද උදේ තමයි අපි පොඩ්ඩක් උදේට කෑවේ ටිකක් අර මානසික තත්ත්වයෙන් පොඩ්ඩක් මිදිලා අපි අද උදේ තමයි අපි දැන් මේ වෙලාවේ අපි ඉන්නේ. ඒ නිසා එම තත්ත්වය ඔබතුමා එදා පහු දවසේ දිගන සිද්ධියට පහුදා ඔබතුමා පාර්ලිමේන්තුවේදී කතා කරා අර ඔබතුමාගේ කතාව ඉතාමත් අපි අපේ හිත තුළ බොහෝ සන්තෝෂයක් බොහොම අපේ සැලසුම් කරා කියලා කිව්වොත් ඒක නිවැරදි කියලා මම හිතනවා. ඒ නිසා මම දැන් ඔබතුමාට ආරාධනාවක් කරනවා මේ සිද්ධීන් පිළිබඳව අපි අනිවාර්යයෙන්ම දන්නවා මේක සිද්ධීන් පිටිපස්සේ දේශපාලන අරමුණක් තියෙනවා කියන එම සිදුවීම අපි අනිවාර්යයෙන්ම මම හිතන්නේ මේ අපේ ජනතාව මුළු ජනතාව දැන් තේරුම් අරන් ඉවරයි මේ සිද්ධීන් පිටුපස දේශපාලන අරමුණක් තිබෙනවා අනිවාර්යයෙන්ම තියෙනවා.
එම නිසා තමයි මේ සිද්ධි දිගන සිද්ධි මහා පාරක මහා ටවුමක විශ්වවිද්‍යාල සිසුන් 10000 5000 කොළඹට ඇතුළු වෙද්දී ජනාධිපති මන්දිරයට ඇතුළු වෙද්දී 100ක් 200ක් පොලිස් නිලධාරීන් දාලා මඩ පවත්වා ගන්න පුළුවන් හමුදාවක් සිටින ජනතාව මේ රටේ 200 300ක් මිනිස්සු පාරට බැහැලා කඩවල් ගිනි තියනකොට ඒ මිනිස්සු පාලනය කරගන්න බෑ කියලා ශ්‍රී ලංකා පොලිසිය හමුදාව කියනවනම් ගරු සභාපතිතුමනි ඒ කොහොමද අපි පිළිගන්නේ අපේ හිත තුළ කොහොමද ඒක අපි දේව කරගන්නේ කියලා සැකේ අපේ හිතේ තියෙනවා එම නිසා ඔබතුමාට මම ආරාධනා කරනවා පිළිබඳ අපේ ජනතාවට කිසි අදහසක් පළ කරන්න කියලා ඔබතුමාට මම ගෞරවයෙන් ආරාධනා ඇත්තටම දැන් අපේ රටේ සිංහල දෙමළ මුස්ලිම් වර්ග මැදේ කියලා ප්‍රධාන භාෂා ගණනාවක් තිබෙනවා. ඒ ඇයට ප්‍රධාන භාෂාවන් දෙකක් තිබෙනවා. ආගම් මත හතරක් ගණනාවක් සංස්කෘතික ගණනාවක් තිබෙනවා. ඒක අපේ රට ඉස්සරහට යන්න පුළුවන්කම තිබෙනවා. මේ සියලු ජන කොට්ටාසයන්ගේ අයිතීන් සම ලෙස පිළිගැනීමේ විතරයි. එහෙම නැතුව මේ රට ඉස්සරහට යන්න බෑ. ඒ නිසා අපේ ජාතික සමගිය ගොඩනැගීමකින් තොරව අපේ රට අනාගතයක්. නමුත් අපි දකිනවා කාලාන්තරයක් මුළුල්ලේම අපේ රටේ ජාතික සමගිය ගොඩනගනවා වෙනුවට දේශපාලන ව්‍යාපාර තමන්ගේ බලය ලබා ගැනීම වෙනුණු ලබාගත් බලය ආරක්ෂා කර ගැනීම වෙනුණු ජාතිවාදී උපයෝග කරනවා. එනිසා මේවා උදකලා ලෙස සිදුවීම් ලෙස අපි සලකන්නේ නැහැ. ඒ කියන්නේ දිගන ඇතිවෙච්ච සිදුවීම නිසා මතුවෙච්ච ගැටුමක් නෙවෙයි. එහෙම අපි කවුරුවත් විශ්වාස නොකරයි. අපේ මේ මහ පොළොව සිසාරා පෙට්‍රල් වක් කරලා තියෙනවා. ජාතිවාදී පෙට්‍රල්. කොතන හරි තැනක කාට හරි කුඩා ගිනි කූරකින් ඒක අවුලවන්න පුළුවන්. ඒකට දිගන සිදුවීම එමෙත අම්පාර වගේ බොරු මතයන් අර මේක අවුලවන්න පුළුවන්. ඒ නිසා මේ ඇතිවෙච්ච සිදුවීම් දැන් යම් ප්‍රමාණයකට සමනය වෙමින් තිබුණත් හැබැයි මෙවැනි දේවල් ඕනෑ මොහොතක සිදුවිය හැකි තත්ත්වයක් අපේ රටේ දැන් තියෙනවා. ඒක අපි ඉතා හොඳින් තේරුම් ගන්න. කාට හරි එවිල කියන්න පුළුවන් වේවි. දැන් මේක ඉවරයි. හෙට ඉඳන් හොඳින් ඉන්න පුළුවන්. අපි එහෙම විශ්වාස කරන්නේ. ඒ මොකද මේ ජන සමාජය තුල ජාතිවාදය ප්‍රබල ලෙස වපුරලා තියෙනවා. ඒ නිසා මේක පරාජයටපත් කළ හැකි වන්නේ මේ ජාතිවාදී පරාජයටපත් කිරීමෙන් විතරයි. එහෙම නැත්නම් දිගන සිදුවීමට සම්බන්ධ වූ අය අත්අඩංගුවට අරගෙන ඔවුන්ට දඬුවම් ලබා දුන්නා කියලා. එහෙම නැත්නම් ඒ තරුණයා ඝාතනය වෙන්න හවුල් වූ අය අත්අඩංගුවට අරගෙන ඔවුන්ට දඬුවම් ලබා දුන්නා කියලා මේක අවසන් වෙන්නේ නැහැ. මේ සිදුවීම සමනය වෙයි, සිදුවීම අවසන් වෙයි. හැබැයි තවත් ඕනෑම ගණේ සිදුවීමක් අපේ රටේ සිදුවීමේ අනතුරු දැන් තියෙනවා. ඒ නිසා මේ පරාජයටපත් කළ හැකි වන්නේ මේ ජාතිවාදයට එරෙහිව ප්‍රබල ව්‍යාපාරයක් ගොඩනැගුණොත් විතරයි. හැබැයි බලය අහිමි වුණු පාර්ශ්වයන් වගේ බලයේ ඉන්න පාර්ශ්වයන් මේ ජාතිවාදයට කැමති. ඒගොල්ලෝ මේ ජාතිවාදී ඕන. මොකද ඒගොල්ලෝ මුහුණ දෙන ප්‍රශ්න වෙනුවට අපි අතර ප්‍රශ්න අවුල ගන්න එක ඒගොල්ලන්ට හොඳයි. දැන් බැලුවොත් දැන් අකුරන අද අපි තමුන්නාන්සලා කතා කරන්න ඕන කොහොමද තිබෙන්නේ කුමක් ගැන? අපේ දරුවන්ගේ අධ්‍යාපනය කඩාවැටීම ගැන, සෞඛ්‍ය ශාස්ත්‍රයේ කඩාවැටීම පිළිබඳව, තරුණ තරුණයන්ට රැකියාව නොලැබී වීම පිළිබඳව, ව්‍යාපාර කඩාවැටීම පිළිබඳව, අපේ රට මහා නායකන්දට ඉරවීම පිළිබඳව අපිට බොහෝ දේවල් එකට කතා කරන්න පුළුවන්. ඒවා අපි අතර ලොකු වෙනස්කම් නැහැ. අපි ඔක්කොම ඉන්න මේක වැරදි කියන. හැබැයි අද සිද්ධ වෙලා තියෙන්නේ මොකක්ද? ඒ ප්‍රශ්න ඔක්කොම යට ගිහිල්ලා අද නේද අපිට මේ ජාතිවාදී ප්‍රශ්න ගැන කතා කරන්න සිද්ධ වෙලා. ඒවා ආණ්ඩුවට හිත කරයි. ඇත්තටම අපි ඔක්කොම එකතු වෙලා කරන්න ඕන අරගලයක් තිබෙනවා. ඒ වෙනුවට ඒගොල්ලෝ අපි බෙදලා එකිනෙකා එන කොටා ගන්න තත්ත්වයටපත් කරනවා. සිංහල මුස්ලිම් ජනතාව සමගි වෙන්න ඕන. හැබැයි සිදු කරමින් තිබෙන්නේ සැකයෙන් බලන, අවිශ්වාසයෙන් බලන, ක්‍රෝධයෙන් බලන, වෛරයෙන් බලන තත්ත්වයක් ඇති කරලා තිබෙනවා. ඒ නිසා මේ පාලන හොබපු අයට අවුරුදු 70ක් අපේ රටේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ගිහිල්ලා අවුරුදු 70න් අවුරුදු 30ක යුද්ධයක් තිබ්බා. භාගයකට කිට්ටු වෙන ප්‍රමාණයක යුද්ධයක් තිබුණා.
දැන් යලි මොකද කරන්න අද? ඒ නිසා යුද්ධයක් හිත කරුනේ හැමදාමත් ඒගොල්ලන්ට. ඒගොල්ලන්ට ස්පිරිතාලේ බෙහෙත් නැහැ කියනකොට යුද්ධ කිව්වා. රැකියාව නැහැ කියනකොට යුද්ධ කිව්වා. දරුවන් පාසලේ පහසුකම් නැහැ කියනකොට යුද්ධ කිව්වා. දැන් යුද්ධය අවසන් වුණාට පස්සේ තවදුරටත් කියන දෙයක් නැහැ. ඒ නිසා දැන් ආයෙ යුද්ධයක් වුණා මේගොල්ලන්ට. අපේ પરම්පරාවේ අය යුද්ධයක් කරගත්තා. අපේ પરම්පරාවේ. හැබැයි මේ පාලක ඉස්සරහට ගියෝ සහතිකයි අපේ දරුවෝ යුද්ධ කරගන්න. මේකයි තියෙන්නේ. අපි ආයේ අපේ කාලේ අපි යුද්ධයක් ඇති නොකරගනි. හැබැයි සහතිකයි මේ විදිහට නම් අපේ රට යන්නේ අපේ දරුවෝ යුද්ධයක් කරගන්න රාජ්‍යයක් තමයි ගොඩනගන්නේ. ඒ නිසා අපි හැමදෙනාටම වගකීමක් තිබෙනවා. අපි හැමදෙනාටම වගකීමක් තියෙන මේ ජාතිවාදයට එරෙහිව ප්‍රබල ව්‍යාපාරයක් අපේ රටේ ගොඩනගන්න ඕන. මේ ආණ්ඩු කැමති මුස්ලිම් ජනයා මුස්ලිම් ජාතිවාදයට තල්ලු කරන්න. දෙමළ ජනයා දෙමළ ජාතිවාදයට තල්ලු කරන්න. සිංහල ජනයාට සිංහල ජාතිවාදය හරහා තමන්ගේ බලය අත්පත් කරගන්න. එයි මුස්ලිම් ජනයා මුස්ලිම් ජාතිවාදයට තල්ලු වුණාම ඒ නායකයන්ගේ ප්‍රශ්න විසඳපුවාම ආණ්ඩුවට හරි ලීසි. ජනතාවගේ ප්‍රශ්න විසඳන්න ඕනේ. දෙමළ ජනතාව මේ පැත්තට තල්ලු කරපුවාම දෙමළ නායකයන්ගේ ප්‍රශ්න විසඳපුවා ලීසි. ජනතාවගේ ප්‍රශ්න විසඳන්න ඕනේ. නිසා මේගොල්ලෝ කැමති මේක බෙදලා තියන්නේ. බෙදලා තියන්නේ. මම කියන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ දිගට සිදුවීමට පෙර ක්‍රමානුකූල මේ ජාතිවාදී මතයන් වර්ධනය වෙමින් ආවා. විවිධ දේවල් කියමි. වඳ පෙටි වගේ කියමි. වඳ ඇඳුම් ගැන කියමි. කිසිදු පදනමක් නැති කරුණු විද්‍යාත්මකවත් වැරදි. ඔහේ නිදැල්ලේ පෝෂණය වෙන්න ඉඩ දුන්නා. අපි දැක්කේ මේ මතයක් ආණ්ඩුවකට නිවැරදි කරනවා. ඇඳුමකින් වද කරන්න පුළුවන් නම් ආණ්ඩුවේ ඒ සඳහා ආයතන තිබෙනවා. කවුරු වෙන්නේ ප්‍රකාශ කරාද ඇඳුමකින් වද කරන්න බෑ කියලා. පෙත්තකින් වද කරන්න බෑ කියලා. නෑ ඒවා නිදැල්ලේ වර්ධනය වෙන්න ඉඩ දුන්නා. ඒගොල්ලෝ කැමති ඒක. ඒ නිසා මේවා නිදැල්ලේ වර්ධනය වෙලා අද මේ ජාතිවාදය මහා ව්‍යසනයක් හැටියට පැතිරලා තියෙනවා. ඒක කොච්චරද කියනවද? මුස්ලිම් ජනතාව තුලින් පැන නගින ජාතිවාදයට එරෙහිව මුස්ලිම් ජනයා කතා කරනවා නම් ඔහු එම ජන කොට්ටාසෙන් කොන් වෙන තත්වයක් ඇති කරනවා. දෙමළ ජාතිවාදයේ කතා කරන කෙනෙක් දෙමළ ජනතාවගෙන් බිහි වෙනවා නම් ඔහු එම ජන කොට්ටාසෙන් කොන් වෙන කොටස බවට පත් කරනවා. සිංහල ජාතිවාදය ගැන සිංහල අය කතා කරනවා නම් ඔහු එම ජන කොට්ටාසෙන් කොන් වෙන කට්ටායන් පත් වෙමින් තිබෙනවා. පත් කරන්න උත්සාහ කරමින් තිබෙනවා. ඒ නිසා ජාතිවාදයේ හා ප්‍රබල ලෙස අපේ සමාජයේ ගිජගෙන තිබෙනවා. ඒ නිසා අසීරුයි අමාරුයි ඒත් සහතික වශයෙන් මේ ජාතිවාදයට අපි එරෙහි විය යුතු තිබෙනවා. ඒ සිංහල දෙමළ මුස්ලිම් ભેදකින් තොරව මේ පැන නැගමින් තිබෙන ජාතිවාදයන්ට එරෙහිව ප්‍රබල ව්‍යාපාරයක් ප්‍රබල මතයක් අපේ රටේ කැමති වුණත් අකමැති වුණත් ඒකත් දේශපාලනයක්. ජාතිවාදයේ දේශපාලනය නම් ජාතිවාදයට එරෙහි සටනක් දේශපාලනයම තමයි. කවුරු හිතන නැහැ සහෝදර අපේ දේශපාලනේ වැඩක් නැහැ. අපි ඔක්කොම ඉඳමු නැහැ. මේ ඔක්කොම එකට ඉන්න එක බිඳවට්ටලා තියෙන දේශපාලනය ඉන්නවා. ඔක්කොම එකට ඉන්න එක සමගියෙන් ඉන්න එක වෙනුවට ජාතිවාදයේ වපුරලා තියෙන දේශපාලනය ඉන්නවා. ජාතිවාදයට එරෙහි සටනක් දේශපාලනික සටනක්. ඒක නිකන් අපි නෑ අපි කාටවත් අයිති නෑ. අපි ඔක්කොම එකට යමු කිව්වට ඒක හරියන්නේ නෑ. මොකද අපිට එහා කඳවුර දේශපාලනික ජාතිවාදී කඳවුර. ඒකේ දේශපාලනයක් තිබෙනවා. සැඟවුණු විතක කරලියට ආපු දේශපාලනය. මේක සිදුවලා. ඒ නිසා මේ ජාතිවාදයට එරෙහි කඳවුරක් දේශපාලනික කඳවුරක් වෙන්න ඕන. මේක අපි නිකන් නේද කොලේ වහලා කියන්න ඕනේ නැහැ. මේකට එරෙහි සටනක් දේශපාලනය. ඒ නිසා එක කඳවුරක දේශපාලන ජාතිවාදී නම් ඒ කඳවුරට එරෙහි දේශපාලනයක් තියෙන්නේ. ඒ කඳවුරට එරෙහි පෙරමුණක් දේශපාලනික පෙරමුණක්. ඒ නිසා අපේ රටේ ප්‍රබල දේශපාලන පෙරමුණක් ගොඩනගන්න ඕන මේ ජාතිවාදයට එරෙහි. සියලු ජනතාවගේ සමගිය පිළිගන්න, අයිතීන් පිළිගන්න, සාධාරණ අයිතීන් පිළිගන්න, සියලු පුරවැසියන් මේ රටේ පුරවැසියන් සලකන අපි කාටවත් මේ කවුරුවත් අපේ රටේ පුරවැසියන් නොවේ කියලා කියන්න බෑ. අපේ රටේ ඉපදෙනවා, අපේ රටේ ආර්ථිකයට අහුල් වෙනවා, අපේ රටේ මියදෙනවා, මේ පොළොවට පස් වෙනවා. නිසා අපි මේ රටේ මිනිස්සු. ඒ නිසා අපි හැමදෙනා මේ ජාතිවාදී මුක්ත මිලේච්ඡ එක අතිශය මිලේච්ඡ ක්‍රියාදාමය. ඔබ හිතන්න අපේ රටේ අලිගහන මිනිස්සු මැරෙනවා. වාහනවල හැපිලා මිනිස්සු මැරෙනවා. හැබැයි එක ජන කොට්ටාසයක් විසින් තව ජන කොට්ටාසයක් බිය ඇති කරනවා. එක ජන කොට්ටාසයක් විසින් තව ජන කොට්ටාසයක මරණ බය ඇති කරනවා. ඒක සිස් සම්පන්න ලෝකෙට ගැලපෙන එකක් නෙමෙයි. මිනිස්සු මැරෙන විදිහ ඕන තරම් තියෙනවා. අලිගහන මැරෙන්න පුළුවන්, වාහනවල හැපිලා මැරෙන්න පුළුවන්.
හැබැයි එක ජන කොට්ටාසයක් දව ජන කොට්ටාසයක් ඉතින් බීතියටපත් කරනවා. උදකලාවටපත් කරනවා. ඒක අතිශය අසිත ලෝකයටයි තියෙන්නේ. ඒක ශිෂ්ට සම්පන්න ලෝකයටයි දෙයක් නෙවෙයි. ඒ නිසා අපිට තිබෙන්නේ ශිෂ්ට සම්පන්න අරගලය. හැබැයි මොකද වෙලා තියෙන්නේ? අපේ දේශපාලන අරගලේ ඉතාමත් ශිෂ්ට සම්පන්න අරගලයක් අපිට තිබෙන මේ ජාතිවාදයට එරෙහිව. හැබැයි අපි පහුගිය කාලේ පුරාවට බේරුවලදී වේවා, ගින්තොටදී වේවා, එහෙම නැත්නම් අම්පාර සිදුවීම් වලදී අපිට මතකයි අම්පාරේ සමහර තැන්වල මතුවෙච්ච ප්‍රශ්න වලදී මේ හැම එකකදීම උරුණෑගලදී, දඹුල්ලේදී නේද මේ හැම අවස්ථාවකදී අපි මේ රටේ ජාතිවාදයට එරෙහිව ජාතික සමගිය වෙනුවෙන් සියලු ජනතාවගේ සාධාරණ අයිතිය වෙනුවෙන් පිළිහිට දේශපාලන ව්‍යාපාරය. අපි පමණක් නෙවෙයි අපේ රටේ විශාල පිරිසක් ඉන්න මේ ජාතිවාදයට එරෙහිව ජාතික සමගිය වෙනුවෙන් කතා කරනවා. ඒක අපේ රටේ ස්වාමීන් වහන්සේලා ඉන්නවා, මවිලතුමාලා ඉන්නවා, හින්දු පූජකවරුන් ඉන්නවා, කතෝලික ස්වාමීන්වරුන් ඉන්නවා, ඒ වගේම දේශපාලන ව්‍යාපාරය ඉන්නවා, කලාකරුවන් ඉන්නවා, මාධ්‍යවේදීන් ඉන්නවා මේ ජාතිවාදයට එරෙහිව. හැබැයි මොකද වෙලා තිබෙන්නේ? මේ ජාතිවාදයට එරෙහි සටන උදකලා කරමින් ජාතිවාදී සටන උස්සන්නට ඇවිල්ලා තිබෙනවා. ඒක ප්‍රතිවර්ණ ප්‍රතිඵල උන්ට ඉවතක් පෙන්නනවා. ජාතික සමගිය වෙනුවෙන් සටන වෙනුවට ජනතාව බහුතරයක් වැළඳගෙන තිනවා ජාතිවාදී වෙනුවෙන් යන සටන. නිසා අපිට කම්පනයක් තියෙනවා. අපි පෞගේ කාලේ පුරාවට මෙවැනි ගැටලුම් ඇතිවීම වැළැක්වීම සඳහා මෙවැනි සිදුවීම් ඇතිවීම වැළැක්වීම සඳහා මෙවැනි ජාතිවාදී ප්‍රවණතාවයන් මර්ධනය කිරීම සඳහා ඒව මැඩ පැවැත්වීම සඳහා දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි කටයුතු කරනවා. හැබැයි අපට පාලනය කරගන්න බැරි තරමට ජාතිවාදී උත්සන්න වෙලා තියෙනවා. ඒකයි මේකෙ පෙන්වන්න කරන්නේ. එනිසා අපිට කම්පනය අපි අසාර්ථක වෙලා කියන හැඟීම අපිට දෙන්න. හැබැයි අනිවාර්ය ලෙස මේ යුක්ති සහගත අරගලය ජයග්‍රහණය කරන්න ඕනේ. මේක සාධාරණත්ව අරගලය, මේක ශිෂ්ට සම්පන්න අරගලය, සිංහල දෙමළ මුස්ලිම් ජනයාගේ සමගිය ආරක්ෂා කරන ජාතිවාදයට එරෙහිව සියලු ජන කොට්ටාසන්ගේ සාධාරණ අයිතිය පිළිගන්න අරගලයක් මේ. එනිසා ඒ අරගලය තමයි මම හිතන්නේ යුක්තියේ ධර්මයට එකඟ අරගලය. ඒ අරගලය අපි විශ්වාස කරන අපිට ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා. අනිවාර්යයෙන් අපේ රටේ ජාතිවාදයේ පරාජයටපත් කිරීමේ දේශපාලනය අපේ රටේ ඉදිරියට ගෙන ආ යුතු තිබෙනවා. ඒකල හැකි කියන දැඩි විශ්වාසයක් අපිට තිබෙනවා. ඒ වගේම මේ සිදුවීම් වලදී ඔයගොල්ලෝ කියනවා වගේම ආරක්ෂක අංශවල දුබලතාවය කාටවත් මග අරින්න බෑ. මේ ආරක්ෂක සංසමේ ආණ්ඩුවක් කියනවා. මෙවැනි සිදුවීමක් සිද්ධ වෙනකොට ඇති වී තිබෙන තත්ත්වයන් ජාතිවාදයේ වපුරලා තිබුණු විදිය, ඒක උස්සන්නවට ඇවිල්ලා තිබුණු විදිය, දැන් මෙවැනි සිදුවීමක් සිද්ධ වෙනකොට අපිට පස්සක ඉඳගෙන අනුමාන කරන්න පුළුවන් මේක ගැටුම් දක්වා වර්ධනය වෙනවා කියන කාටත් කියන්න පුළුවන්. ඒතර ආණ්ඩුවට ඒ සඳහා සෙවීම සඳහා නිල යාන්ත්‍රණ තියෙනවා. පුහුණු කරපු අය, අධ්‍යාපන ලැබපු අය, තනතුරු ලැබපු අය ආණ්ඩුව සතුව මෙවැනි ගැටුම් වර්ධනය වීම සොයා බැලීම සඳහා අවශ්‍ය වෙන පුහුණුව, දැනුම, මුදල් අනෙකුත් සම්පත් වෙන කරපු ආයතන තිබෙනවා. රාජ්‍ය බුද්ධියන්සි තිබෙනවා, අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තිබෙනවා. රට පුරා ඔත්තුකරුවන් ඉන්න සල්ලි වලට අරගෙන මේ දැනගන්න පුළුවන්. මොකද මේ ගැටුමට කිසිසේත්ම ආරම්භයේදී මේ ගැටුම් පිටපස්සේ ගම්මලා හිටියේ නෑ. ගම්මලා හිටියේ නෑ. දැන් ওই තැන තැන උදකලා වලට නම් ගම්මලී යම් සිදුවීම් අපි දන්නවා. හැබැයි මේ ගැටුම ආරම්භයේදී ගම්මලා හිටියේ. ඉතින් මේ සංවිධානාත්මක කරන බව ආණ්ඩුව දැනගෙන හිටියේ නැද්ද? දැනගෙන හිටියා. ඒ සඳහා ආණ්ඩුව වැළැක්වීම සඳහා ක්‍රියාමාර්ග ගත යුතුව තිබුණා. ඔව් මේ මීඩියා මේක ඇති තරමට ගිහිල්ලා තියෙන්නේ. හරිද? ඒ නිසා ආණ්ඩුව හිතාමතා මේක වර්ධනය වෙන්න ඉඩ දුන්නා. පාලනය කරන්න තිබුණු අවස්ථාවේ පාලනය කරේ නෑ. දැනුත් එහෙමයි අපි කියන්නේ. ඉතින් ඒක අතකින් මේ ආණ්ඩුව ඊට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්නත් එපා. ඔක්කොගෙම අසාර්ථක වෙච්ච ආණ්ඩුව මේකේ විතර සාර්ථක වෙයි කියලා කියන්න. ඒකත් වැරදි. හැම එකෙම අසාර්ථකලා තියෙන්නේ මේකේ විතරක් අපි සාර්ථකත්වයට බලාපොරොත්තු වෙන්න ඕනේ නැහැ. හරිද? ඒ නිසා නේද ආණ්ඩුව අසාර්ථකභාවය පෙන්වන්න කරලා තිබෙනවා. පරාජිත බලවේගයන්ට නැවත තමන්ට බලය ලබා ගැනීම සඳහා අවශ්‍ය න්‍යාය පත්‍රයේ ජාතිවාදය හරහා දියත් කරලා තිබෙනවා. ඒ නිසා මෙම දේශපාලන පරාජයටපත් කිරීම අපි හිතනවා අපි හැම දෙනාටම කාර්යභාරයක් තිබෙනවා. අපි අද අපිට කමුනාසලා හම්බෙන්න ආව සූදානම් නේද දේශපාලන ව්‍යාපාරයක් හැටියට මේ ජාතිවාදී වර්ධනයක පරාජය කරන්න ඕන. ඊටා ඉක්මනින්ම සාමකාමීත්වයක් ඇති කරන්න ඕන. නේද? කවුරු හරි පුරවැසියෙක් තවත් ජන කොට්ටාසයක් විසින් තමන්ට පීඩනයක් ඇතිවීම කියලා බියජනක තත්ත්වයක් තිබෙනවා නම් ඒක ඉක්මනින්ම අවසන් විය යුතු තිබෙනවා. නිසා මේ සිදුවීමට අදාළ ඉක්මන් ක්‍රියාමාර්ග ගත යුතු කියන යෝජනාව පාර්ලිමේන්තුවේ ඇතිතරමට ඉදිරිපත් කළා තිබෙනවා. අද අපි පාර්ලිමේන්තුවේ පක්ෂ නායක කණ්ඩායමක් වෙනම සහභාගී අපේ විදිදේර සෝදරයන් සහභාගී වෙනවා. සෝ අපි පුරිම උත්සාහ කරමින් තිබෙනවා මෙම තත්ත්වය පාලනය කරලා සාමකාමී තත්ත්වයක් ඇති කරන්න. හැබැයි වැදගත්ම දේ තමයි
මේ සිදුවීම මෙවැනි වර්ගයේ සිදුවීම් යලි සිදු නොවීම සඳහා අවශ්‍ය වන අරගලයක් සටන අපට තිබෙනවා. ඒ සඳහා අපේ පැත්තෙන් උපරිම දායකත්වය මෙදියත් තිමල ලබා දෙන බව ඔබතුමාට සහතික වෙමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැමදාම. අවශ්‍යම මේ රටේ ජනතාව මම හිතුලින් මේ අදහස බල කරන්නේ ජනතාව විමුක්ති පරමට ඡන්ද නොදුන්නාට අපි අතර විශාල මේකක් තියෙනවා. රටේ ජනතාව කියනවා අපි පාර්ලිමේන්තුව තුළ ජනතාව විමුක්ති පරමනේ හඬ නැත්තම් මේ රට විනාශයි කියන අර හැඟීම අපි හිත තුළ තියෙනවා. නමුත් ඡන්ද දෙන්නේ අපි විශ්වාසයක් තියෙනවා. අපි මේව කතා කරනවා. අපි අනුකුමාර දිසානායක මෙතුමා, සුනිල් හඳුන්වන මෙතුමා, නලින් බණ්ඩාර මෙතුමාලගේ හඬ පාර්ලිමේන්තුවේ ඇතුළ නැත්තම් මේ රට විනාශයි කියන අර හොරකම් වංචාව දූෂණය මේ වගේ දේ කතා කරන්නේ කවුද පාර්ලිමේන්තුවේ? අනුකුමාර දිසානායක මෙතුමා. අපේ සුනිල් හඳුන්වන මෙතුමා, නලින් ජයතිස්ස මෙතුමා. මේ වගේ මේ මෙතිය මෙතුරුන් තමයි මේ හඬ නගන්නේ පාර්ලිමේන්තුවේ. එවැනි හිතක් තපුවක් අපේ හිතවල තිබෙනවා කරු සභාපති. ඒ ජාතිවාදය දේශපාලනයේ නම් ඒකට එරෙහි සටනක් මොකද්ද? දේශපාලන අනිවාර්යයෙන්. අපි යන්නේ දේශපාලන තමයි ශක්තිමත් කරන්න. ජාතිවාදයට එරෙහි ජාතික සමගිය සඳහා වූ දේශපාලනය ශක්තිමත් කිරීම තමයි අපේ කාගෙත් වගකීම. ඒක වෙනවා ඒක බලන්න. බොහොම ස්තුතියි මේ අනුකුමාර දිසානායකතුමනි. ඒ වගේම දැන් මිනිස්සු මම හිතන්නේ මේ ඇවිල්ලා තියෙන අපේ අපේ ජනතාව ඔබතුමාත් එක්ක එතුමාලාගේ අදහස් කුමාර කිරීමට බොහොම කැමැත්තෙන් සිටිනවා ඇති මම බලාපොරොත්තු වෙන්නේ. එම නිසා කෙටියෙන් මම ආරාධනාවක් කරනවා. අපේ ස්වාමීන් වහන්සේ නමත් මෙතන ලැබෙන සිටිනවා. ඒ නමත් යම්කිසි මේකක් ඔබතුමාලාට කරයි. ඊට ඉස්සෙල්ලා අපේ ජනතාවයි කෙටියෙන් ඔබතුමාලාගේ අදහස් අපේ නායකතුමා ජනතාව විමුක්ති කණ්ඩායමට පළ කිරීමට අදහස ඉඩක් මම මෙතන ලබා දුන්නා. මේ ප්‍රදේශයේ දෙනට ගෙවල් 22ක් විතර පිළිපත් කරනවා. අපුරණ විතර. කඩවල් 10කට වැඩිය කලාබහානි කරලා තියෙනවා. අනිත් එක වාහන 11කට වැඩිය කලාබහානි වෙලා තියෙනවා. අනිත් එක ලීමෝල් දෙක තුනක් පිළිපත් කරලා තියෙනවා. පල්ලි 3කට කලාබහානි කරලා තියෙනවා. කොහොම ගණන් බැලුවොත් මම කියන්නේ ඔබතුමාට සහෝදරයා කියන්නේ. නායකතුමා එතකොට මට හමක් ළඟයි. එතකොට සහෝදරයා මිලියන 150ට වැඩිය කලාපයක් මේ ප්‍රදේශයේ වෙලා තියෙනවා කියලා අපි සාමාන්‍ය තක්ෂේරුවක් විදිහට අපිට කියන්න පුළුවන්. අද මේ ශ්‍රී ලංකා ජනරාජ්‍ය අග්‍රාමාත්‍යතුමා එන බය දෙකකට ඉස්සර මෙහාට ඇවිල්ලා ගියා. ඒකම ගොඩ වෙලා ගියා. ඔබතුමා වගේ මුළු සංවාදයකට ආවන ගොඩ වෙලා ෆොටෝ එකක් අරන් ගියා. සෙල්ෆි ගන්නවා. මට ඒකට ඇවිල්ලා කරුණු පැහැදිලි කරන සංවිධානයේ කටයුතු වල එදී ඉන්න ගින්දා කරුණු පැහැදිලි කරන්න කිව්වා. මට මගේ හිතේ ඒක එච්චර ආව නැහැ. ඒ වුණත් ඔබතුමා එනවා කිව්වම මම ඒකට වැඩි කාලයක් මෙතන මම ඔබතුමා එනකම් මම බලන් හිටියා. ඒක තමයි වෙනස. ඒ වුණත් දැන් ඒ සිදුවීම් වලින් ඊයේ රාත්‍රියේ මොනවද සිද්ධ වෙලා තියෙනවා? නෑ මේ දිගට යනවා තමයි. ඒ රාත්‍රියේ මේ ප්‍රදේශයේ සාමාන්‍ය අදාලා මේක හමුදාන්නේ වෙලා තියෙනවා. මෙතන කෙල්ලලා තියෙනවා. क्योंकि पैसा हो වෙන කාරණාවක් මතද කියලා අපි දන්නේ. नहीं पैसा मत में पैसा अल्लाह हिला पे අපේ තව කවුරු හරි අනුකුමාර අපි අත්ත වශයෙන්ම මේ වාරයේදී ඔබතුමාලා මේ රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් යුක්තිය වෙනුවෙන් කතා කරපු දේවල් බලමින් අත්ත වශයෙන්ම පාර්ලිමේන්තුවේ හෝ පිටත හෝ මාධ්‍යවල පවා මේ රටේ යුක්තිය නීතිය තීන්දුව ඕනේ කියන අදහස ටිකටම පරිසරන ගැන අපි ගත් ප්‍රශංසා කරලා itu Islam saya nak persetina dukti sama Islam ඊළඟට කිව්වොත් මම දැන් තරමට ඔබතුමන්ලාගේ උත්සාහය සමගම
විශේෂයෙන් මේ ආගමික නායකයන් සෑහෙන වැඩසටහන් කිරීමේ සම්බන්ධව මේ ප්‍රශ්න විසඳනවා. මම හිතනවා සෑම අවස්ථාවකදීම වික්ෂුන් වහන්සේලා මේ ප්‍රශ්න වල ඉදිරිපත් වෙන්න පුළුවන් නම් පෙරමුණ ගන්න පුළුවන් නම් මම හිතන්නේ ඔබතුමන්ලාගේ කතාවත් එක්කම ඒ අයගේ සහයෝගය ලැබෙනවා නම් මේ ප්‍රශ්න ගොඩාක් දුරට විසඳ ගන්න පුළුවන් වෙයි කියලා මගේ අදහස. එහෙනම් මේ අවස්ථාවේදී සුනාස ඔබතුමන්ලා එක් වෙලා මේ රටේ අනාගතය, මේ රටේ ආර්ථිකය ගොඩනගන්න, මේ රටේ සහෝදරත්වය ගොඩනගන්න, මේ රටේ යුක්තිය ගොඩනගන්න, මේ ජනතා විමුක්ති පෙරමුණ සම්බන්ධව වැඳගෙන එහෙම නැත්නම් වෙනකට මේ රටේ යුක්තිය සඳහා අඳිනා ගන්න පෙරමුණ ගත යුත්තේ ඔබ වහන්සේ. ඒ හන්ද මේ සම්බන්ධව රට පුරාම මේ සම්බන්ධ වික්ෂුන් වහන්සේලාගේ සංවිධානයක් ගොඩනගලා මේ සම්බන්ධව අඳිනා ගන්න කියලා මා තාම කාර්නිකව මගේ ප්‍රශ්නය අවුරුදු 30ක් විතර එතුලේ ජීවිතයකම වැඩ කරන සම්බන්ධයි. ඒ විදිහට මගේ ප්‍රශ්නේ කියන්නේ අපි අනිත් පැත්තෙන් කියන වැරදට වඩා අපේ මුස්ලිම් මිනිස්සු බෝලක අදහස මෙතන කමක් නේ අදහස කියන්නේ ඕනේ අපි කොහොමද අපේ වෙනස් කරන්නේ අපේ තියෙන වෙනස් කියනවනේ අනිත් පැත්තෙන් වැරදට වඩා අපේ ඩ්‍රෙස් එකෙන් කියනවා සාමාන්‍යයෙන් වැරදක් කියනවා මම හිතන්නේ ඒ වගේ අපේ හැඟීම් අපේ විහෙකේ කියනවා වැරදි කියනවා අනිත් පැත්තෙන් වැරදි මම කතා කරන්න කැමති නැහැ මේ වෙලාව අපි කොහොමද වෙනස් වෙනවා හොඳයි කියලා දෙන්න පෙරේදරය සූරා කවුන්සිල් එකට එක්ක සාකච්ඡාවක් කරලා ඒගොල්ලන්ගේ පැත්තට අදහසක් ආවා සිංහල ජනතාවට මේ මුස්ලිම් ජනතාවගේ හැසිරෙන විදිය ගැන සමහර ක්‍රියාමාර්ග පිළිබඳ යම් සැකයක් වර්ධනය වෙන්න හේතු වෙලා තියෙනවා ඒ හේතුණු කරුණු මොනවද කියලා. අපි ඒකත් බලන්න ඕනකම තියෙනවනේ නේද? එතකොට මම හිතනවා අපි ඒක ටිකක් දීර්ඝව සාකච්ඡා කළ යුතු එකක්. ඒ කියන්නේ දැන් අපි ගත්තා පොඩි කාලේ අපි එකට මුස්ලිම් අයත් එක්ක ඉගෙන ගත්තා. එකට ඒගොල්ලන්ගේ උත්සවයට ඒගොල්ලන්ගේ උත්සවයට අපි එනවා. අපි උත්සවම තියෙනවනේ. ඒක අපිටත් දැන් චුට්ටක් අපි නිකන් ඈත් වුණාද වගේ කියන හැඟීමක්. වෙනදට වඩා නේද? ඒ නිසාම අපි හිතනවා අපි ඔය අපේ මුස්ලිම් නියෝජිත මාතෘකාවක් අපි දීර්ඝ ලෙස සාකච්ඡා මම කියන්නේ නෑ දැන් අපි මොනවා හරි සංස්කෘතික දේවල් තියෙනවා නම් ඒවා අද තීන්දුවක් කරන් හිත වෙනස් කරන්න ඕන කියලා. එහෙම කරන්න බෑනේ. ඒක කරන්න බෑ. නමුත් අපි බලන්න ඕන අපි කෙරේ තව කෙනෙක් සැකයෙන් බලනවා නම් ඒ සැකයෙන් බැලීම සඳහා තුඩු දෙන කරුණු මොනවාද? ඒවා ඇත්තටම අවශ්‍යද? නැත්නම් ඒවා අපිට ප්‍රමාණිකූලව බැහැර කරගන්න පුළුවන්ද වගේ එකක් නේද? ඉතින් අපි ඒක මම හිතන්නේ දැන් අර ටිකක් පුළුල්ව අපි කතා කරමු. අපි ඔය ඉන්න කණ්ඩායම් ඉතින් අපි ඉස්සරහට මේකයි මේ සිදුවීමෙන් අපි ඇවිස්සලා හෙට ආයේ නිදාගෙන හරියන්නේ නැහැ. අපිට එහෙම නේද? අපි දැක්ක ගොඩාක් දේවල් නේ එහෙම. හැබැයි ඒ වෙනුවට නැවත මේ සිදුවීම ඇතිවීම වැළැක්වීම වෙන්නේ අපි සමගිය හදන්නේ කොහොමද? අපි එකිනෙකා අතර සැකයක් අවිශ්වාසයක් ගොඩනගෙනවා නම් ඒකට පාදක වෙලා තියෙන කරුණු මොනවද? සමහර ඒවා අනවබෝධ වෙන්න පුළුවන් නේද? සමහර ඒවා ගැන තියෙනවා අනවබෝධය නෑ නේද? ඒකට අපි ඒවා කොහොමද निराකර ගන්න? සමහර ඒවා තියෙන පුළුවන් ඇත්තම දේවල් නේද? ඒවා අපිට වෙනස් කරගන්න පුළුවන්. එහෙම අපි ටිකක් අර පුළුල් විද්වත් සාකච්ඡාවක් අපි යමු. අපිත් ඒක උත්සාහ කරනවා නේ අපි මේ අර මුස්ලිම් නියුක්ත මහත්වරු සූරා කවුන්සිල් එකට හම්බෙච්ච එක අපි කිව්වා දැන් අපි ඒක ටිකක් මේ වෙලාවේ නේද? ඉතින් අපි ඉස්සර මේ ප්‍රශ්නෙට මැදිහත් වෙලා ඊට පස්සේ අපි ලොකු සාකච්ඡාවක් කරමු කොහොමද අපි එකිනෙකා අතර සුවදතාවය සැකය වර්ධනය වෙන එක වළක්වන්නේ කොහොමද නේද? ඒ සඳහා මම හිතන ප්‍රජාවන් හැටියට ගත්තොත් මුස්ලිම් ප්‍රජාවට වගේම සිංහල ප්‍රජාවට අපි කාටවත් වගකීමක් තියෙනවා නේද? අනේකා ගැන හිතමින් අනේකා අපි දිහා හිතන්නේ මොන විදිහටද කියලා කල්පනා කරමින් වැඩ කරන්න නේ. අපි ඒක ගැන අපි දැන් 1 2 3 කියලා කියනකොට වඩා මට හිතන හොඳයි නේද අපි කතා බහ කරගෙන වෙන අවස්ථාවක් මේ එදා මම දිගට කරාට අපේ සහෝදර ඔක්කොම ඔව් තුමාලාගේ දොරෙන් දවසේ ගිහිල්ලා මම එන ගමනෙන් තමයි අටේ ගමනෙන් ගියේ. ඒතර මම බස් එකෙන් බෑලා ඒතර කොට පොලිසියෙන් බලාගෙන ඉඳින් තමයි මේ සිද්ධ වුනේ. මම අයින් වෙලා බලාගෙන ඉඳලා මට අඳුරන කට්ටියට මම දෙනුම් දුන්නා. දීලා ඊට පස්සේ තමයි මේ පොලිසියත් කට්ටිය බලාගෙන ඉඳින් තමයි දෙව්වේ. ඒක මම ඔබතුමාලා එන්නේ ඉඳලා මම දෙනිපත් ගියේ අපේ සහෝදර ඔක්කොම ගියේ තව කට්ටිය සහෝදරයා තාරික් සහෝදරයා තව සම්දුන් සහෝදර ඔක්කොම ගියා. ඔබතුමාට එන්න අවස්ථාව වෙලා වුණා මේ එක එක කණුවේ සිද්ධ වෙන පස්සේ අපි එකමාරට ඒ පන්සලේ ඉඳලා අපි
දෙලියට ඇවිල්ලා අපි සාකච්ඡා කරගන්න බැරි වුණා. ඊට පස්සේ ඒවිල මෙහි තියෙන තත්ත්ව පිළිබඳව බලන්න ඕනෙන්ද තමයි අපි සහෝදර ටිකම වහාම ඇවිල්ලා අපි සජුන් සහෝදරයා තවත් අපේ කුලතුමම උගත් සහෝදරයෙක් ඇවිල්ලා හිටියා. නමුත් මේ ප්‍රදේශයේ ඇතුලේ ඉන්නේ සිංහල ගමේ ඇතුලේ තියෙන ආරක්ෂාව පිළිබඳව සියලුම ආරක්ෂාව අපි අපේ සහෝදර මැත්තේ අපි කරු කරා. නමුත් අවාසනාවට කොනගඩ මේ අතේ කොන විදිහට කරගන්න වෙලාව මදි වුණා. ඒ නිසාට මම මේ අර අතේ කොන බස් එක මම බැස්සා ඒ ඉන්න. මම වෑන් එකේ බාර දීලා සිරාස් සහෝදරයාට මේ වැඩි ඔක්කොම ඉවර කරලා දිප්පිටියෙන් අපි පාර අරස් කරලා තිබ්බා ඒගොල්ලෝ. සිංහල සහෝදරයා අපේ සහෝදරයෝ ඔක්කොම අරස් කරලා තියලා පල්ලයට ඕගොල්ලෝ දෙන්න එපා. මේගොල්ලන් උඩට එවන්නේ නැහැ කියලා මම මේ විදිහට අපි කිව්වා තා කුලතුංග සහෝදරයා ඉන්නවා මෙතන. ඒගොල්ලන් ගම ඒ වගේ අපේ සිංහල සහෝදර සියලුම අපේ පක්ෂෙත් එක්ක ඉන්න සහෝදරයෝ අපිත් එක්ක මේ පාර මේ අකුරණ ප්‍රදේශයේ චන්දිලුරු සහෝදරයෝ ඔක්කොම ඒගොල්ලන් ගමෙන් මුස්ලිම් බෙටායිනේ ආරක්ෂාව දීලා තියෙනවා. නමුත් ඒකට මම පළවෙනි සන්තෝෂයක් වෙන හේතුව මොනවද කිව්වොත් ඒගොල්ලන් කරපු ලොකු වැඩක් අපිට කරුවා. නැත්නම් නමුත් මට හරි දුකක් හිතුවොත් මෙතන කරගන්න බැරි එක. ඒ කියන්නේ මම මේ සීමෙන් මම කිව්වා ජාතියේ සමගට ජාතිවාදයට එරියව මම සටන් කරනවා කියලා මම මේ අකුරණ ප්‍රදේශයේ චන්දිල්ලුප් එක්කලා එදා රැස් වෙනවා මම කතා කරේ. ඒ වෙනුවෙන් මම එදා මම මේ කටයුතු ඔක්කොම සියලුම කරගෙන තමයි මේ අකුරණ නගරේ කරගෙන හිටියේ මේ දවස් 3කට. ඒ හින්දා මම සන්තෝෂයෙන් මම ඔබතුමා ආපු විදිහට මේ ගෙනාපු විදිහ අපි සන්තෝෂයි. බොහොම ස්තුතියි සහෝදරයාට. ඊළඟට මම ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ ස්වාමීන් වහන්සේ නමකට අදහසක් ප්‍රකාශ කරන්න. මෞලවිතුමනි, ඒ වගේම ජනතාවේ මුක්ති පෙරමුණේ නායක අනුකුමාර සානායක මහත්මයා, ඒ වගේම සඳුන්නෙත්ති මහත්මයා, ඒ වගේම නලින් බැංස් මහත්මයා ප්‍රධාන කොට ඇති සියලුම සිංහල මුස්ලිම් බැතිමතුන් ශ්‍රී ලංකා ඉතිහාසයේ නොඑක් අවස්ථාවන්වලදී සිංහල දෙමළ එහෙම නැත්නම් සිංහල මුස්ලිම් දෙමළ මුස්ලිම් වශයෙන් නොඑක් ආකාරයේ ගැටුම් පැන නැගිලා තිබුණා. ඒ ගැටුම් වල යම් යම් සාමාන්‍ය සරල සිද්ධීන් තමයි ආරම්භ වුණේ. වර්තමානයේදී අපි මේ ඊයේ පෙරේදා දැකපු අත්දැකීම තමයි මේ දිගන ප්‍රදේශයේ සිදුවෙච්ච සිදුවීම. ඒ සිදුවීම සමගම මේ සිංහල මුස්ලිම් අතර විරසක භාවයක් ඇති වෙන ආකාරයට නොඑක ආකාරයේ කටකතා නොඑක ආකාරයේ ප්‍රචාර වලින් සමාජයේ ගිනි අවුලන තත්ත්වයටපත් වුණා. මේ ගිනි අවුලන එක නිවා ගන්න වෙන්නේ ඒ අවුලපු අපිමයි නිවා ගන්න වෙන්නේ. සිංහල සමාජයෙන්ද මුස්ලිම් සමාජයෙන්ද මේ කවුරුත් එක්කාසු වෙලා මේ සමාජය නිවා ගන්න වෙනවා. මේ කොයි දහමේ හරි බුදුදහමේ හරි එහෙම නැත්නම් බුදුදහමේ හරි ඉස්ලාම් ධර්මයේ හරි එහෙම නැත්නම් හින්දු ධර්මයේ හරි එහෙම නැත්නම් ක්‍රිස්තියානි ධර්මයේ හරි මේ කිසිදු ධර්මයක කියන්නේ නැහැ සමාජය මේ ආකාරයෙන් ගිනි තියාගන්න මේ ආකාරයෙන් විරසක භාවයක් ඇති කරගන්න කියලා කොයි ආගමේවත් කියන්නේ නැහැ. බුදුදහමේ මෛත්‍රිය තමයි පෙරට කරගෙන සමාජයේ ජීවත් වෙන්නේ. ඒ වගේම ඉස්ලාම් ධර්මයේ සහෝදරත්වය. ඒ වගේම තමයි හින්දු ධර්මයේ අවිහිංසාව. ඒ වගේම ක්‍රිස්තියානි ධර්මයේ තිබෙන ඒ ප්‍රේමය මේ කියන දේවල් ටික සමාජයට උදාහරීම සඳහා තමයි මේ ආගමික කියන ව්‍යාපාරයන් සියල්ලක්ම බිහි වෙලා තිබෙන්නේ. එතකොට මේ සමාජයට කොයිතරම් දුරට මේ දේවල් මැදිහත් වෙනවද මේ තුලින් සමාජයට ගමන් කරනවාද කියන එක සමාජයේ අපි හැමදෙනාගේම සාකච්ඡාවට භාජනය වෙන්න ඕන. බෞද්ධ සමාජයෙන්ද, ඒ වගේම ඉස්ලාම් සමාජයෙන්ද, ඒ වගේම හින්දු සමාජයෙන්ද, ක්‍රිස්තියානි සමාජයෙන්ද මේ කියන හැම ආගමකින්ම මේ සමාජයට ඒ දේවල් නිර්මාණය වුණා නම් ලෝකයේ හැම ආගමකම තියෙන සාරයන් කැටි වෙච්ච හොඳ සහෝදරත්වයෙන් පිරිච්ච සමාජයක් මේ සමාජය තුළ නිර්මාණය වෙන්න ඕනේ. හැබැයි අවාසනාවකට වගේ කියලා කියන්නේ මේ වෙනුවෙන් පල්ලිය ආරක්ෂා කරගන්න, කඩවල් ආරක්ෂා කරගන්න මැදිහත් වෙච්ච බොහෝ හාමුදුරුවෝ ඉන්නවා. බහුතරයක් හාමුදුරුවෝ සියලු දෙනාම වගේ බහුතරයක් හාමුදුරුවෝ මේ ආරක්ෂා කිරීම වෙනුවෙන් මැදිහත් වුණා. සුළුතරයක් පිරිස ඒ වෙනුවෙන් ඒ කෝලහල වලට මැදිහත් වෙච්ච බව අපි දන්නවා. අපිට පෙනුණා.
ඒ වගේම ඉස්ලාම් සමාජෙමුත් ඒ වෙනුවෙන් මැදිහත් වෙච්ච ප්‍රමාණයක් තිබුණා. ඒ වගේම තමයි ඒවා සමනය කරන්න බහුතර ඉස්ලාම් සමාජයේමුත් පිරිසක් හිටියා. ඒ නිසා මේ සමාජයට ඕනලා තියෙන්නේ අපි හැමදෙනාම ඒක රාශි වෙච්ච සමාජ සමගියයි. ඒ කියන්නේ මනුස්ස සමාජයේ සමගිය අවශ්‍ය වෙලා තිබෙනවා. පාසල් ඒක රාශි වෙච්ච සිංහල දෙමළ මුස්ලිම් සියලු දෙනා ඒක රාශි වෙච්ච පාසල් ඕන අපේ රටට. හැබැයි අපි මුස්ලිම් කියලා වෙනම වෙච්ච පාසල් පද්ධතියක් හදාගෙන ඉන්නවා අපි දැනට. ඒ වගේම තමයි දෙමළ කියලා හදාගත්ත පාසල් ටික. ඒ වගේම හින්දු කියලා එහෙම නැත්නම් ක්‍රිස්තියානි කියලා මේ පාසල් පද්ධතිය තුලින්ම ළමයා පොඩි කාලෙම වෙන් කරලා අයින් කරනවා. කඩත් එහෙමයි වෙන් කරගන්නේ අපි. ඒ කඩත් වෙන් කරගන්නවා. මේ වෙළඳ ව්‍යාපාර සියල්ලක්ම වෙන් කරගෙන ගිහිල්ලා අවසානයේ නිර්මාණය වෙන්නේ මේ පොඩි සිදුවීම් සියල්ලක්ම ඒ වෙළඳ ව්‍යාපාර වේවා එහෙම නැත්නම් පාසල් පද්ධතිය වේවා එහෙම නැත්නම් මේ සුළු සිදුවීම් මනෝභාවයන් හදාගෙන ඉදිරියට ගිහිල්ලා අවසානයේ සිදු වෙන්නේ මෙවැනි වූ ජාතික විරසකභාවය සමාජ විරසකභාවය හැම දිනාගෙම විරසකභාවය ඇති වෙන සමාජයක් බවට පරිවර්තනය වෙන එක විතරයි අවසානයේ සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි කාගෙත් වගකීමක් තියෙන වැඩිහිටියන් හැටියට මේ අනුර මහත්මයා කිව්වා වගේ අපි කාගෙත් වගකීමක් තියෙනවා මේ සමාජයේ මෙහෙම හරි වේරේ. මේ සමාජයේ කොහොම මෙහෙමින් හරි සමාජය ආරක්ෂා කරගයි. හැබැයි මේ ඉස්සරහට එන සමාජය මේිට වැඩිය ජාතික විරසකභාවය, සමාජ විරසකභාවය, අන්‍යෝන්‍ය සමගියක්, සහෝදරත්වයක්, සහෝදරත්වයක් නැති එකිනෙකාට වෛර කරගන්න, එකිනෙකාට ද්වේෂ කරගන්න, ක්‍රෝධයෙන් බලන, වෛරයෙන් බලන ඒ වගේ විනාශයන් බවට පරිවර්තනය වෙලා යයි. ඒ නිසා මේක ජාතික සමගිය ඇති කරගත හැක්කේ ජාතික සමගිය නිර්මාණය කරන මිනිසු හරහාමයි අපි හරහාමයි මේ දේ සිද්ධ කරගත හැකි වන්නේ. ඒ නිසා අපි කවුරුත් ඒක රාශි වෙලා මේ ශ්‍රී ලාංකික කියන සමාජය නිර්මාණය කරමු. ඒ ශ්‍රී ලාංකික සමාජය නිර්මාණය කිරීමට ඒක සිංහල මිනිස්සු විතරක් බෑ ඒක කරන්න. ඒක මුස්ලිම් මිනිස්සු විතරක් බෑ කරන්න. ඒක හින්දු මිනිස්සු විතරක් කරන්න බෑ. ඒක ක්‍රිස්තියානි මිනිස්සු විතරක් කරන්න බෑ. ආගමික නායකයන් වශයෙන් අපි හැමදෙනාම ඒක රාශි වෙලා සිංහල දෙමළ මුස්ලිම් මේ මැලේ බර්ග් කියන මේ හැමදෙනාම ඒක රාශි වෙලා ශ්‍රී ලාංකීය සමාජය නිර්මාණය කරමු. අපේ රටට දැන් අවුරුදු ගණනාවක් තිස්සේ අවුරුදු දශක 3ක් තිස්සේ මහා ලේ වැගිරීම් වලින් මහා සංහාරයන් සිද්ධ වුණා. ඒවා දැන් ඇති. අපි දැන් ජාතික සමගිය වෙනුවෙන් පෙනී හිටිමු. ඒ වෙනුවෙන් වැඩ කරමු. ඒ වෙනුවෙන් ප්‍රචාරය කරමු. ඒ වෙනුවෙන් සමාජ දාලා මාධ්‍යද ඒ වගේම මාධ්‍යද අපේ දේශනාවන්ද සියල්ලක්ම ඒ වෙනුවෙන් විවර කරමු. සමාජය සුවපත් කරන්න හැම වෙලාවෙදිම මැදිහත් වෙන්න දේශපාලන අධිකාරියටත් කාර්යභාරයක් තියෙනවා. ආගමික වශයෙන් කාර්යභාරයක් තියෙනවා. වෙළඳ ව්‍යාපාර වශයෙන් කාර්යභාරයක් තියෙනවා. අධ්‍යාපන වශයෙන් කාර්යභාරයක් තියෙනවා. දේශපාලන සමාජ ආර්ථික දේශපාලන සංස්කෘතික මේ හැමදෙනාගේම අපි හැමදෙනාගේම කාර්යභාරය ජාතික සමගිය වෙනුවෙන් කටයුතු කිරීම කියන කාරණාව ගැන නැවත සිහිපත් කරන්න අවස්ථාව උදා කරගන්නව ඇතයි කියලා මම විශ්වාස කරනවා. සෑම දිනකටම තිරුවන් සරණයි. මම පොඩි අපේ අනුකුමාර සහෝදරතුමා පොඩි මේකක් තියෙනවා අපි පොඩ්ඩක් ඒත් වෙලා අර මේක කියලා මම ඒකට පොඩි උදාහරණයක් කියන්න. අපි පොඩි කාලේ සහෝදරතුමා මේ අවුරුදු දවසේ උදේ අපි පල්ලියට එනවා. අවුරුදු දෙය වෙන්දිලා ඊට පස්සේ ගෙදර ගිහිල්ලා අවුරුදු කෑම අරන් යන්නේ සිංහල ගෙවල් වලට. අවුරුදු දෙන්න. එහෙම සිරිතක් තමයි තිබ්බේ. දැන් මම බලන්නේ පොඩ්ඩක් ඒක අර සමාජය තුළ මේ වෙලා මේකක් තියෙනවා. ඒ හින්දා ඒක පොඩ්ඩක් මතක කරමින් ඔතුමාලා අපේ අකුරණ ජනතාව හමුවීමට පිළිමේ පිළිබඳ ඊටම අකුරණ ජෙමිතුරුමා සභාපතිතුමා ඒ වගේම අකුරණ අස්නා පල්ලියේ දායක සභාව ඒ වගේම සභාවන් කීප සතාත්ම මේකේ කීප සභාවක් මේ නියෝජනය වෙනවා මෙතන. ඒ සියලු දෙනාම අපේ ස්තුතිය පුද කරමින් ඔතුමාගේ හඬ පාර්ලිමේන්තුවේදී ක්‍රියාත්මක කරවීමේ උත්සාහය ධෛර්යය ඔබතුමාට ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. මාලාගේ
අපිකෝ දෙන්නා කවුරුත් නෑ. දැන් ගම දාලා ගිහිල්ලා මාත්‍යා දවස් 7යි. අපි කවුරුත් නෑ මෙතන. මොකද කියා? දැන් අපි සමේ කවුරුත් නෑ. අපි දවස් ඔක්කොම ආවේ බලන්න. මේ කාර් එක මේක මස්සිනාගේ හැබැත් ඒක මස්සිනාගේ අර ඒක ලෑනවුවා උළු වන්දරි දිනවා ಅದು ಒಕ್ಕೊಮ್ಮೆ ಮಂಕಳ ಕಾಲ ಬದು ಟಿಕೆಟ್ ಒಕ್ಕೊಮ್ಮ ಕಡಲ ಅರගෙන තමයි මේ කියලා තියෙන්නේ. ඒක පළවෙනි කණ්ඩායම ගල් දෙවුවා, දෙවෙනි කණ්ඩායම ගිනි තිබ්බා, තුන්වෙනි කණ්ඩායම ඒක කොහොමද මංකෝ කියන්නේ. semua tantinya kira අපේ සම්පත් ඒත් එක්ක තමයි අනිත් ගෑම වල පැත්තට ඔක්කොම අතල්ලා ගියා දවස් 4යි sir.
අනිවාර්යයෙන් ඒක කට්ටිය අත්දැකීම් මත ගන්න තමයි කරනවා. ඊට පස්සේ මේ වගේ දෙයක් වෙනිසිට වෙන්න හොඳ නැහැ. කාට වුණත් හරි. මේ කට්ටියත් එක්ක කරන ඕන. ලාභය ගන්න අය. ඒකට බස් දුවන අය. ට්‍රේන් දුවන අය. අපේ එකෙන් වැඩ කරන අය. බස් වැඩ කරන අය. ඒලා තමයි වැඩේ ඔක්කොම කරන්නේ. අපි ආදේවිලා මගේ දාන අලාට පොළ පොළ අපි ගෙදරින් නෑ දුවා සද්ද ඇහෙලා. ඒ ඔක්කොම කැලෑවෙන්නේ. එරයට ගිහලා හැංගිලා හිටියා. ඒ ගමේ කිට්ටු වයද පිටායත් ඇවිල්ලා කියලා. සෞදි අපි බලන්න හිටියේ නෑ එකපාරට 100 200ක් අඩුවයි මේ පොළොයි අරවා මේ වරගෙන එනකොට අපිට බයයිනේ. ළමයි තුස්සගෙන දිව්වා. තෑ 9ක් හිටියා කැලේ. ඔව් කැලේ කියන්නේ බස් ඇතුළේ. ඔව්. ඔව් යාගෙන. Bapak kayak kok kayak susah kan dia. Bahasa kayak dia susah kan dia. Bahasa kayak tadi. මේගොල්ලන් ඇදර ඒ කියන්නේ මේ කුඩු කරනවා. ගන්න බරුව පොඩි කරනවා. ඕනක් දෙකක්වත් නැහැ. ගාස් අපි බලාපොරොත්තු වෙන අපි මුස්ලිම් ජනතාව වෙන ඔයාලට කතා කරනවා. එමෙ ඒක දැකලා තියෙනවා. අපි සායක ඔබතුමාට තියෙනවා. ඊට පස්සේ වුණත් ඊට පස්සේ අපි සම්පූර්ණ සායක දෙනවා. අපි වෙලේ ගොඩක් කතා කරනවා. අපිට මොන හේතුවද කියන්නේ? මේ ගෙවි. අපි මෙච්චර කාලයක් මේ කිදිගේ රස්සාවක් නැහැ. ഇത് വീഡിയോ പണി ഇത് തലക്കണേ ടോപ്പിക്കണേ රස්සාවල ඉතින් අපි අනාථ කරා අපි වෙනේ ඔබතුමා කතා කරන දේ අපි ටීවී එක දැකලා තියෙනවා බොහොම සන්තෝෂයි අපි කටිය වගේ කියන්නේ ඔව් අනිවාර්යයෙන් අපි ආරක්ෂාව ඉල්ලුවා ඉදිරියට ගහන ආරක්ෂාව ඉල්ලුවා අඩු ගන්න හමුදාවේ 4ක් හිටියා නම් මේ ගමනක ගන්න තිබ්බා මෙච්චර රාජ්‍ය දඟලන්න ඕනේ නැහැ
ගුවන්ගේ වෙඩි තියන්න ඕනේ නැහැ. ඒකට පෙන්නලා තිබුණා දුවන. පොඩි කොල්ලෝ ආවේ ගහන්න. අයියා කාටද දෙන්න බැරි නේ. දැන් ලොරි ගන්න ගිහලා පස්සවට වැඩක් නැහැ හමුදාව. දැන් සිද්ධ වෙලා ඉවරයි. ඒක කරන්නේ කලින් අපි කෙලින් කාර් එක ගෙන කියලා වාහන සම්පූර්ණ අලුව වෙලා ගෙදර තිබ්බ එක කාර් එක අපේ ගෙදර තමයි කට්ටිය හිටියේ ඔක්කොම වෙන්නේ කියලා ආමාරය තල්ලු කරලා එනවා පොඩ්ඩක් ගිහින් ගහලා ගියාට පස්සේ ආරක්ෂාව දෙන්නේ ගහලා ගියාට පස්සේ ආරක්ෂාව දෙන්නේ ඉතින් ගහන් ඉස්සර ආරක්ෂාව දෙන්නේ කියලා ඔක්කොම දෙමුත් එලෙට වෙන බඩමුත් වගේ ගහලා ගියාට සමුදාන රෝස්මේල බහිනවා ගහන් ඉස්සර කවුරුත් නෑ ආරක්ෂාව ලෝක අත්දැකීමයි මේ ඊයේ රෑ සිද්ධිය කියන්නේ ඊයේ රෑ සිද්ධිය අදනේ උඩේ ඊයේ හවස අපිට මේ ආරංචි වෙනවා කට්ටිය එනවා කියලා. ඒ නිසා අපි රෑ මේ සංවිධානය කියන්නේ ගෙවල් වල ඉන්න මිනිස්සු එන්නසල් ඒ තමයි අඟට කාටද හේතුව අපි බයොච් අනිත් දවසේ උඩේ ඒ කට්ටිය ඊට පස්සේ හිටියේ පොලිසිය කවුරුද මේ පොලිසිය හිටියා නම් මේක වෙන්නේ නැහැ. හරිද සර් තවඩියක් සර් මේක නෑ නෙමෙයි වෙලා තියෙන්නේ කොට දවල්නේ දවල් සර් මේක දෙකට 11 එන ඡායාමාන කොට 10 කොට කටකට එක දෙක වෙනකම් වගේ වරිපත් දෙකක් අයිට ගියා. හරිද සර් දැන් අපේ 119 හැම තැනකම කෝල් කරා. අඬ කතා කරනවා. ඒ කිසිම කන්දෙක මේ ප්‍රතිආරක අපිට ආවෙන්නේ. ඔක්කොම ඒකට පස්සේ තමයි කට්ටිය ඇවිල්ලා දැස්සේ. වීඩියෝ වල ඔක්කොම මේ අර බලන්න තව එකක් කියනවා මොකද මේ ටැන්ක් එක ලැබුවට පස්සේ අපේ ජනතාවට ආරක්ෂාව නැහැ. අපි කෝල් කරලා සමුදායට කෝල් කරා. ජනිකෝ නම්බර් තුනක් කියලා ආවනම් ස්ටේට් එකෙන් බේර ගන්න ඉස්සෙල්ලා මම මේකනේ පටන් ගත්තා. ඒකත් බේර ගන්න එහෙමත්
අපි න්‍යාය කියලා කියන්නේ මේ වුණාට ආරක්ෂාව කියන මොකක්ද තියෙනවා? අපි වෙනුවෙන් පාර්ලිමේන්තුවේ කතා කරන්න. අපි වෙනුවෙන් පාර්ලිමේන්තුවේ කතා කරන්න. ප්ලීස්. ඇත්තම කියනවා නම් කියන මම දැන් ඇත්ත කියනවා ශ්‍රී ලංකාව නෙවෙයි දැන් අනික මේ මහත්තයා අර මේ පත්තුනා ඒවල කියන ඔක්කොටම ගැහුවා හඳුන් නැති මන්ත්‍රීතුමා අර ඉන්නේ එයාම සුපිරි අපි දන්නවා අපිට නම් වෙනසක් අනිත් කට්ටිය බලන්න හිතෙන්නේ නැහැ ඇඬෙනවා බලන්න සෝරි මේක තමයි පළවෙනි හේතුව අපිට මෙහි ඔක්කොම කරන්න. ඔබතුමත් දන්නවා ඒගොල්ලෝ තමයි අපිට කඩ වහන්න හේතුව මේකට කඩ වැහුවේ නැහැ කියලා මේක පටන් ගත්තා. කඩ වහලා දෙන්න තමයි ඕගනයිස්. මේක කඩ වහලා දාස්සේ. පොඩි ගන්න කඩ වහන්න ඕගනයිස්. මේක වෙච්ච 4 වෙනිදා සර්. சின்னொரு சப்ஜெக்ட் ஒன்று சொல்லிடுங்க சார் சொல்லி ஒன்னரைலேருந்து 5 மணி මේක බෙදුවා ඔව් 1:10ට හරියට කරන්ට් එක කැපුවා පල්ලියට ගහන්න වෙලාව නෑ මේ පත්‍රිකාවත් මේක හමුනේ පළවෙනි න්‍යාය දෙකම නිරි තමයි මේ කඩ වහන්න කියලා කඩ වහන්න සුදු පොඩි කහ දාන්න කිව්වා සුදු පොඩි එකම දැන් සාමාන්‍ය අපේ මිනිස්සු කහ පොඩි දාන්නේ නෑ නේ කතන්දරේ කියනවා ඒක කහ පොඩි දාන්නොත් තමයි සිංහල මිනිස්සුම කහ පොඩි දාන්න හරි එතකොට මේක යන්නේ නෑ ඔයගොල්ලෝ සුදු පොඩිය උකාර වෙච්ච මේස් උකාර වෙච්ච වාඩි किसी කෙනෙක් ඇතුලේ ගුණහට ආවෙ. ඒ සර් කෑම දීලා කියන්නේ. බලන්න යමුනා බලන්න. හරියට ඉවරවම ඕකේ ඕකේ.
කම්බකොට කැම්ප් එක තියෙනවා. මෙහා පැත්තේ වික්ටෝරියා කැම්ප් එක තියෙනවා. කැම්ප් ඔක්කොම ළඟ තමයි තියෙන්නේ. කිලෝමීටර් 6-7ක තමයි. කිලෝමීටර් 10 ඇතුළතදී තමයි මේ සිද්ධිය වෙලා තියෙන්නේ. එතකම් මේක පාලනය කරන්න බැරි වුණා. අපේ රටේ මේ වගේ සිදුවීම් ඇති වෙනවුනේ සිංහල දෙමළ මුස්ලිම් කියලා අපි නේද මේ රටේ ඉපදෙනවා මේ රටේ ආර්ථික නමුත් වෙනවා මේ රටේ නියදෙනවා නේද අපි ඒකට හිතපු අය ඒ නිසා අපි ගාමරාගෙන එකිනෙකා යන කොටාගෙන සමාජයක් අපිට ඕනද මෙන්න එකක් අපිට ඕන ජනතා පෙරමුණේ අපි දිගින් දිගට උත්සාහ කරා මේ වර්ධනය වෙමින් තිබෙන ජාතිවාදී පරාද මේක හොඳ එකක් නෙවෙයි නේද? හැබැයි ජාතිවාදී පරාද කරන්න හදන දේශපාලනයට වඩා ජාතිවාදී දේශපාලනය උත්සාහ නේද? ඒකට මේ සිද්ධ වෙලා තියෙනවා. ඒකට ජාතිවාදයට එරෙහි ජාතික සමගිය වෙනුවෙන් පෙනී හිටන දේශපාලනය වෙනුවට ජාතිවාදී දේශපාලන උඩට ඇවිල්ලා තියෙනවා. දැන් මේ සිද්ධීන් ගත්තාම උඩා සිද්ධීන් සිද්ධ වෙනවා. අපි දන්නවා ඕන තරම් අපේ ගම්වල නේද වාහන හැපිලා මිය ගිහින් තිබෙනවා. එකිනෙකා අතර යනකොටගෙන මිය ගිහින් තිබෙනවා. දැන් මම වාර්තාවක් බැලුවා 2016 අවුරුද්දේ. අපේ රටේ මිනිමරුම් සිද්ධ වෙලා තියෙනවා 540ක් වගේ. 2017 මිනිමරුම් සිද්ධ වෙලා තියෙනවා 452ක්. ඒ නිසාම ගැටුම් තියෙනවා අපේ රටේ. නේද? වාහන හැපිලා මිය යනවා, අලි ගහලා මැරෙනවා. මිනිස්සු යනකොට ගහක් මරාගෙන මැරෙනවා නේද? හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ? මේ හැම සිද්ධියක්ම සිංහල ජනතාව සිංහල අයත් එක්ක ගැටුමක් ඇති වුණාම ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මුස්ලිම් අය අතර ගැටුමක් ආපුවම ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි සිංහල ජන කොට්ටාසය කෙනෙක් මුස්ලිම් ජන කොට්ටාසය කෙනෙක් ගැටුමක් ආපු හැටි ඒක අවුලනවා මොකද්ද ජාතිවාදී. එහෙමනේ. ඒ නිසා මේ ජාතිවාදී දේශපාලන උඩටම ඇවිල්ලා තියෙනවා. හැම තැනම පෙට්‍රල් වක් කරලා තියෙන මොකලොනේ. කොතනකාරි පොඩි ගිනි කුරකින් මේක පත්තු කරන්න. එහෙමද දැන් තියෙන්නේ. එතකොට දැන් මේ සිද්ධිය ඇති වෙලා තියෙනවා. දැන් සිද්ධිය සැලකිලි ප්‍රමාණකින් අවසන් වෙලා තිබෙනවා. ජන ජීවිතය යලි හොඳට නගා සිටවන්න ඕන. ඒවලට අහිමි වෙච්ච දේපොළ වලට සාධාරණ වන්දියක් දෙන්න ඕන. ඒගොල්ලෝගේ පල්ලි යලි ප්‍රතිසංස්කරණය කරගෙන සදා ආණ්ඩුවේ වගකීම් බාර ගන්න ඕන. නේද? ඒ නිසා මේ ඇති වෙච්ච විනාශයන් සඳහා ඒ ජනතාවට තමන්ගේ ව්‍යාපාරය යලි ආරම්භ කරන්න තමන්ට හොඳ නිවසක ජීවත් වෙන්න තමන්ගේ ආගමික වැඩ කටයුතු කිරීම සඳහා අවශ්‍ය වන පහසුකම් සියල්ල වේගෙන් ආණ්ඩුව කරන්න නේද? අපි ඔයගලන්ට සහතිකයක් දෙනවා ආණ්ඩුව ලව්වා බලපෑම් කරලා පාර්ලිමේන්තුවෙන් පිටතත් බලපෑම් කරලා මේ ඇතිවෙච්ච විනාශයන් සඳහා සාධාරණ වන්දියකුත් ඒගොල්ලන්ගේ ජීවිතය යටි නගා සිටීම සඳහා අවශ්‍ය වැඩ කටයුතු හදන්න කියනවා. ඒක අපි සහතිකයි උපරිම බලපෑම් කරලා ඉදිරි කරලා දෙනවා. හැබැයි අපිට සහතිකයක් තියෙනවද යලි මේ වගේ දේවල් සිදු නොවී කියන. ඒකයි තියෙන ප්‍රශ්නේ. නේද? එක සිදුවීමක් සිද්ධ වෙනවා. අපි කවුරුත් ඒකට කම්පා වෙනවා. ආයෙ ටික දවසක් ගිහලා ඒක අමතක වෙනවා. ආයෙ යලි සිද්ධියක් පැන නැගෙ. එහෙමනේ දෙන්නේ නේද? මේරුවල අලුත්ගමදී අපි දැක්කා. ඊළඟ ගිහිතොටදී ඊළඟ අම්පාරේදී දැන් දීගලදී නේද? අපි මේක දැකලා තියෙන දැන් අවස්ථා ගණනාවකදී. එකක් නිවිලා කිටි කාලයක් යනකොට තව එකක් පත්තු කරනවා. එහෙමනේ තියෙන්නේ. දැන් අපිට ඕනකම තියෙන්නේ මොකක්ද? යලි මෙවැනි වර්ගයේ සිදුවීම් අපේ රටේ සිදුවෙන එක වළක්වන්න ඕනේ. මෙවැනි වර්ගයේ ඒවා සිදු වෙන්නේ ඇයි? නේද? අපි එකිනෙකාට තම තමන්ගේ ආගම් තිබෙනවා, තම තමන්ගේ භාෂාවන් තිබෙනවා, තම තමන්ගේ සංස්කෘතියන් තිබෙනවා. ඒක වැරදි නෑ. නේද? ඒක හරි. හැබැයි මේ ආගම, සංස්කෘතිය, භාෂාව මත පදනම් ගැටුම් ඇති වෙන්නේ ඒ වෙන මුකුත් නෙවෙයි.
අපේ රටේ දේශපාලනය අද උපයෝග කරගන්නවා ජාතිවාදී. මේකයි වෙලා තියෙන්නේ. බලය ලබා ගන්න ජාතිවාදී උපයෝග කරගෙන තිබෙනවා. ඉතිහාස පුරාවට. ඒ වගේම ලබාගත්තු බලය ආරක්ෂා කරන්න ජාතිවාදී උපයෝග කරගන්න. මේ දිගන මේ පළාත් වල ගැටුම් තිබුණ නැත්තම් අද අපිට මොනවද කතා කරන්නේ මොකක් ගැනද? ව්‍යාපාර කඩාවැටීම් පිළිබඳව දැන් කුෂ්කර්මාන්තේ නේද BSN නෙලනවා ඒගොල්ලන්ගේ වී මිල ගැන. එහෙම නැත්නම් අපේ කඩවල වලට බිස්නස් නැති එක ගැන, නිස්ප්‍රිතාලේ පහසුකම් නැති එක ගැන මේවා තමයි අද අපි කතා කරන්න ඕන ප්‍රශ්න. හැබැයි අද අපි කතා කරන්නේ මොකක්ද? වෙන ප්‍රශ්න. ඉතින් ආණ්ඩුවට හොඳ නැද්ද? හොඳයි. අපි ඔක්කොම එකතු වෙලා ප්‍රශ්න කරන්න ඕන කවුද? ආණ්ඩුව. හැබැයි අපි ඔක්කොම එකතු වෙලා ආණ්ඩුව ප්‍රශ්න කරනවා වෙනුවට අපි මොකද කරන්නේ? සිංහල ජනතාව මුස්ලිම් ජනතාව ප්‍රශ්න කරනවා. මුස්ලිම් ජනතාව සිංහල ජනතාව ප්‍රශ්න කරනවා. ඒ නිසා රටේ බොහෝ අවස්ථාවල මෙවැනි ගැටුම් ඇති කරනවා රටේ ඇත්ත අර්බුද වහන්න. දැන් අපි මේ සිදුවීම ගත්තොත් ඕන සරල කෙනෙකුට තේරුම් ගන්න පුළුවන්කම තිබෙනවා මේ අර තරුණයාගේ මේ යාමත් එක්ක යම් කලහකාරී තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් කියන එක පිළිබඳව හැමදෙනාටම හැඟීමක් තියෙනවා. නේද? ඇයි ප්‍රමාණිකූල ජාතිවාදී වර්ධනය කරමින් ආවා. අපි හැමදෙනාම දන්නවා මෙවැනි සිද්ධියක් ජාතිවාදී බලාගෙන හිටියේ. නේද? ඒතර එවැනි සිද්ධියක් එනකොට මේගොල්ලෝ මොකද කරන්නේ? ඒක ඒගොල්ලන්ගේ වමනාවට උපයෝග කරගන්න. නේද? ඉතින් අපිට පැත්තකින් නම් දේශපාලන ව්‍යාපාරයක්. ගමනාසන මේ ගම්වල ජීවත් වෙන අය නේද? දැක්කේ නැද්ද මෙහෙම අනතුරක්? දැක්කනේ. නේද? දැක්කා. හැබැයි අපි අනතුරු දැක්කට ඇයි ආණ්ඩුව අනතුරු දකින්නේ නැත්තේ? අපිට වඩා වැඩියෙන් ආණ්ඩුව දකින්න ඕන. ආණ්ඩුවට බුද්ධියන්ස තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තිබෙනවා. මිලදී ගත්තු ඔත්තුකරුවන් ඉන්නවා. ඒ නිසා මේ ප්‍රශ්න මීට වඩා හොඳට ආණ්ඩුව තේරුම් ගන්න ඕන තුන තිබෙනවා. නේද? ඒ නිසා පූර්ව ආරක්ෂා වේදෙවීම ආණ්ඩුවේ වගකීම. හැබැයි මේ සිදුවීම් පින්නු කරන මොකද්ද? ආණ්ඩුව තමන්ගේ මුළු වගකීම අත්හැරලා තියෙනවා. ජනතාවගේ ආරක්ෂාව පිළිබඳව ජනතාවට පිළිබඳ වගකීමේ බැඳීම පිළිබඳව මුළු එක්කම ආණ්ඩුව අත්හැරලා තියෙනවා. දැන් මේ ආණ්ඩුව කියන කවුද? මේ ආණ්ඩුව වෙන නිකන් පශ්චාත් මරණ පරීක්ෂණයක් වගේ. සිද්ධි වුණාට පස්සේ වෙලා හොයලා බලන්න. සිද්ධි වුණාට පස්සේ ආරක්ෂාව දුන්නා. එහෙම නේදලා තියෙන්නේ. එහෙම ආණ්ඩුව ඕනද? නෑ. ඒ කියන්නේ මේ ආණ්ඩුව මේ ජනතාව පිළිබඳ ඇත්ත වමනාවකින් සහ ඇත්ත බැඳීමකින් වගකීමකින් කටයුතු නොකරන බව තමයි මේ පෙන්වන්නේ. ඉස්සරහත් එම දැනුත් එහෙම. ඒ නිසා අපි කාටත් වගකීමක් තිබෙනවා නේද? මේ වර්ධනය වෙමින් තිබෙන ජාතිවාදී පරාද කරන්න. දේශපාලන ව්‍යාපාරයකට අපි කමුණා සාධකයක් දෙනවා. ජනතා විමුක්ති පෙරමුණ හැමදාමත් මේ රටේ දේශපාලනය කරන්නේ සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනතාවගේ අයිතිය. ඔවුන්ගේ සංස්කෘතියම අයිතිය, ඔවුන්ගේ ආගම් නැදීමේ අයිතිය පිළිබඳව සම ලෙස පිළිගන්නා දේශපාලන ව්‍යාපාරය. නේද? අපේ රටවල ජාතික සමගිය දේශපාලන. ජාතිවාදී දේශපාලන නෙවෙයි. ඒක පැන නගින්නේ මුස්ලිම් ජනතාවගේ කඳවුරකින්ද? ඒක පැන නගින්නේ ජාතිවාදී දෙමළ ජනතාවගේ කඳවුරින්ද? ඒක පැන නගින්නේ සිංහල ජනතාවගේ කඳවුරින්ද? කවර කඳවුරකටවත් නේද? ජාතිවාදය යලින් හිස ඔසවන්න වර්ධනය වෙන්න අපිට කඩ ලබා නොදී. අපි හැමදෙනාම එකතු වෙන්න ඕනකම තිබෙනවා මේ ජාතිවාදී දේශපාලනේ පරාද කරන්න. මොකද දැන් මේ හුදකලා තනි සිදුවීම් සිදු වෙමින් තිබෙන්නේ. අපේ પરම්පරාව දැන් යුද්ධයක් කරගත්තා. සහ නේද නැගෙනහිර පළාත් තුළ අපේ પરම්පරාව යුද්ධයක් කරගත්තා. නේද? මේ නිදහස ලැබලා සුද්ධ කියලා අවුරුදු 70ක්. අවුරුදු 70ක් පිරුනේ දැන් නේද? හැබැයි අවුරුදු 70ක් පිරුණු සුද්ධ කියලා අවුරුදු 30ක්ම යුද්ධයක්. මොකද්ද? නේද? ඒ නිසා අපි යුද්ධයෙන් ඇතිතරම් ගැටකප් ජනතාව. හැබැයි මේ පාලනය මේ ජාතිවාදී මේ විදියට ගියොත් අපි යලි යුද්ධ කරගන්න නැති වෙයි. හැබැයි සාහිත්‍යකයි අපේ දරුවෝ යුද්ධ කරගන්න. මොකද කියන්නේ? මේක වෙනවා. නිසා අපිට මේ මොහොතේ ජීවත් වෙන අපේ પરම්පරාවට අයිතියක් තියනවද? අපේ දරුවන්ට යුද්ධ කරගන්න ඇති වෙන තත්ත්වයක් නිර්මාණය කරන්න. නේ අපි ඇත්තට දරුවන්ට ආදරේ. ඇත්තට අපේ රට ආදරේ. අපේ අනාගත પરම්පරාවට ආදරේ නේද? අපි හැම දෙනාම වගකීම තමයි අපේ දරුවන් නේද? යුද වාතාවරණයකට යුද්ධ කරගන්න නැත්තත් හදන්න. ඒක හැදිය හැකි වන්නේ ජාතිවාදය පරාද කිරීමෙන් විතරයි. ඒ නිසා දැන් ජාතිවාදය ප්‍රබල දේශපාලනය. ඒක මුස්ලිම් දේශපාලකයෝ, දෙමළ දේශපාලකයෝ, සිංහල දේශපාලකයෝ විටින් විට ජාතිවාදය උපයෝග කරගන්න තමන්ගේ බලය වෙනවා. ඒ නිසාද මේ ජාතිවාදයේ ප්‍රබල දේශපාලනය. හැබැයි ජාතිවාදයට එරෙහි දේශපාලනය තාම සක්මත් නැහැ. නේද? ජාතිවාදය දේශපාලනයක් නම් ජාතිවාදයට එරෙහිව තියෙන දේශපාලනය. එහෙම නෙවෙයි. නෑ සහෝදර අපේ දේශපාලන වැඩක් නෑ. අපි බෑ හරියන්නේ. ජාතිවාදය ඇවිල්ලා තියෙන දේශපාලන කෝණයකින් නම්
මේ ජාතිවාදී පරාජයට පත් කර හැකිවන්නේ ජාතිවාදීට එරෙහි දේශපාලනික විතරයි. මොකද කියන්නේ? මොකද ජාතිවාදී දේශපාලනයක් අද අපි දන්නවා. අපි බලමු මේ පරීක්ෂණ වාර්තා වලින් හරියට ආණ්ඩුව. බලංගින් හරියට ආණ්ඩුවේ පරීක්ෂණ වාර්තා කරනවා නම් මොනතරම් මේ ගැටුමට ජාතිවාදී ව්‍යාපාර ජාතිවාදී භවනාවන් සම්බන්ධ වෙලා තියෙනවද කියලා අපිට හොයාගන්න පුළුවන්. නේද? ඒ නිසා මේ ජාතිවාදය අද දේශපාලනය. දේශපාලකයන් ජනතාවගේ ප්‍රශ්න විසඳනව වෙනුවට ඒගොල්ලන්ට පුළුවන් තමන්ගේ ආගම පිළිබඳ තමන්ගේ ජාතිය පිළිබඳ පපුවේ තියෙන හැඟීම. ඒ හැඟීම උස්සන්න පුළුවන් ලේසි. අධ්‍යාපන ප්‍රශ්න විසඳන්න බෑ, ඉස්පිරිතාල බෙහෙත් දෙන්න බෑ, දරුවන්ට රැකියාවක් දෙන්න බෑ, ආදායම් මාර්ග හොඳට ඇති කරන්න බෑ. හැබැයි ඒගොල්ලන්ට පුළුවන් අපි හැම කෙනාගේම පතුලේ තියෙනවා තමන්ගේ ආගම, තමන්ගේ ජන කොට්ටාස පිළිබඳ හැඟීමක් තියෙනවා තමන්ගේ පපුවේ. ඕක උස්සන්න ලේසි. ඕක තමයි උස්සන්නේ. හැබැයි මතක තියාගන්න මේ ජාතිවාදී භූතය නේද? බෝතලෙන් එළියට ගන්න ලේසි. මේ භූතය බෝතලෙන් එළියට කරවන්නේ. හැබැයි යලි බෝතලේ ඇතුළට දාන්න අමාරුයි. මේක මේ සිද්ධ වෙන්නේ. ජාතිවාදී අවශ්‍යනේ. ඒ නිසා අපි හැමදෙනාම මේ ජාතිවාදයට එරෙහි දේශපාලනයට අපි අවතීර්ණ වෙමු. අපි දැන් පළවෙනි අරමුණ කරමු නේද? මේ පළාත් වල ජන ජීවිතය යලි ස්ථාපිත කරගන්න, ආනිවල සාධාරණ වන්දියක් දෙන්න, ඒගොල්ලන්ගේ ජීවිතය නගා සිටවන්න, තමන්ගේ ආගමික ස්ථාන නේද නැවත හදා ගැනීම සඳහා අවශ්‍ය උපරිම මැදිහත් වීම කරන ගම ඒක කෙටි කාලිනව. හැබැයි දිගු කාලින මෙවැනි ගැටුම් ඇතිවීම වැළැක්වීම වෙනුවෙන් අපි විසින් මොකද කරන්න ඕනකමද වෙන්නේ? මේ ජාතිවාදී දේශපාලනට එරෙහිව දේශපාලන අපි පටන් ගන්නවා. ඒ සඳහා පක්ෂයකට ප්‍රමුණාස සහතිකයක් දෙනවා. මේ රටේ ජාතිවාදී පරාජයට පත් කිරීම සඳහා ගත හැකි හැම පන්නේම ක්‍රියාමාර්ගයක් ගැනීමට ජනතාව විමුක්ති පෙරමුණ සූදානම්. ජාතිවාදී විශ්වපෝදයක් ප්‍රතික්ෂේප කළ යුද්ධයක්. මේ ප්‍රතික්ෂේප කිරීම සඳහා මේ රටේ ජනතාවට මතය හදන එක, ජාතික සමගිය ගැන කතා කරන එක, සියලු ජනතාවගේ අයිතිවාසිකම් සුරක්ෂිත කිරීමෙන් පාලනයක් ගොඩනැගීම අපි හැමදෙනාගේ වගකීම. මේ වෙනුවෙන් අපිට උනන් සහතික වෙනවා. මේ ජාතිවාදී පරාජය කරන්න අපි පැත්තෙන් කළ හැකි හැම කායකත්වයක්ම ලබා දෙන්න. මේ කරුණු කීපේ තමයි අපිට සෞඛ්‍ය රූප කියන්නේ. ඊට අමතරව මොනවද තියෙන ප්‍රශ්න නේද ගැටලු තියෙනවා. දේශපාලන වශයෙන් පිටක සිද්ධ ඔව්. ඒකන පාර්ලිමේන්තු දෙකක්. ඔව්. ඒක හරි විස්තර කරන්නේ ඒකට දාන්න කියලා අහන්න. අනිවාර්යයෙන්. මම පොඩක් ඒකට කලබල වෙන්න ඕනේ. කලබල වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපිට වැලුපට කවුද කියලා පේනවා. හැබැයි අපි හරියට නම් ගම් සහිතව නේද සිදුවීම් සැලසුම් කරපෙදී සම්බන්ධ ස්වභාවය දේශපාලන ගමනාව මුක්ත දත්ත තොරතුරු සහිතව එළිදරව් කළ යුතුයි. අපි ඒක පිළිබඳව අවධානය යොමු කරමු. පළවෙනිම ආරම්භ කරනවා ස්තුතිය උදා කරනවා ඔබතුමාලා සියලු දෙනාටම ඔබතුමාගේ කතාව මම ඉදිරියට පාර්ලිමේන්තුවේ අපි ජනතාව බැලුවා සතුට වුණා ඇත්ත කතා කරා ඇත්තටම ලොකු අඩුපාඩුවක් තියෙනවා අපි දැක්කා මේ සිද්ධිය ඉච්ඡ වෙලාවදී පෙරදැනි පොලිස් ස්ථානයේ ඉදිරිපිට සෙනඟ පිරිනකොට අහවල් පූජකතුමා අදින සහභාගී වෙනකොට බුද්ධාංශයේ වාර්තාවක් ගත්තා වෙන අනතුරක් වෙනවා කියලා ඒ සිද්ධිය අපි හැම අපේ දේශ විශේෂයෙන් මුස්ලිම් එමෙතිවරු මන්ත්‍රීවරු සීල දනාට දෙන දුන්නා අරද ඔක්කොම කිව්වේ ආණ්ඩුවේ වැඩ පිළිවෙලක් කරලා තියෙනවා මොකුත් වෙන්නේ ආරක්ෂාව පැත්ත ඔක්කොම ඩීඑජ් මාත්‍යත් කිව්වා සම්පූර්ණම අන්ඩර් කන්ට්‍රෝල් එකේ තියෙනවා කියලා කියලා තියෙනවා ඊට පස්සේ අපිට සැකයක්ත් ආවා වන්න දිගනට ආවා බෙරේලකුත් කරාගෙන කියලා හැබැයි ඒ පොලිසිය දන්නේ නැද්ද සාමාන්‍ය පොලිසිය දන්නවා මේකට මොනවද කරන්න ඕනේ කියලා. ඔයාලා ගිහිල්ලා බලන්න පුළුවන් දෙරදෙල්ල ඇඳ එනකොට වරතට කියලා මේ පාරමක් අහුවෙනවා. ගංගාවට එනවා. ඒ හරිය ඕන පොඩි නමක් කියනවා. එතනින් බෙරියලක් ඇති කරලා මේ අනිත් සයිට් එක මායතන ඔය ගහන විදිහට කඳුළු ගෑස් ප්‍රහාරයක් කරලා තිබුණා නම් එතනින් ඉවරයි. ඒව යන්නේ අරලි ගහන මොකද? ඒක ඉවරයි. එතන ඒ සිද්ධිය කරලා කියනවා නම් අදට ඒක බය නැතුව අපි කියනවා. අපි කිව්ව දැන් උනොත් මේ මෙතනට අග්‍රාමාත්‍යම આવුත් ඒක මම කියනවා මම බය නැහැ මොනවද මට ඡන්ද දෙන මිනිස්සු අපිට බනිනවා. අපි වෙන වෙන තීරණ ගන්න වෙනවා. වඩින්නත් උර තමයි. ඒ නිසා පළවෙනිම මම ස්තුති කරනවා. ඔබතුමාලා සීල දෙනවා මෙතන සහභාගී වෙනවා. මේ සම්බන්ධව මේ අපේ විශේෂයෙන් මුස්ලිම් ජනතාව වෙනුවෙන් එන්න මෙතන කතා කරන එක මම වෙන පක්ෂ නියෝජනයට මම
අපි ආමුදු නේද? හමුදාව එළියට එන හමුදාවට පාරේ කවුරු යනවා කරන්න බෑ. හමුදාවට උඩින් එන්න ඕන නියෝගයක්. ඕගොල්ලෝ මේ පළාතට ආරක්ෂාව තහවුරු කරන්න. හමුදාව නැත්තම් කැම්ප් එකකින් එළියට එන්නේ නැහැ. හමුදාව පාරේ කොච්චර ගහ ගන්නවද දැක්කත් කැම්ප් එක ඇතුළේ තමයි ඉන්නේ. දැන් ආණ්ඩුව නියෝගයක් දෙන්න ඕන. කරුණා කරලා මේ කණ්ඩායමක් කියන්න ආරක්ෂාව තහවුරු කරන්න කියලා නේ. කැම්ප් තිබ්බට වැඩක් නැහැ. කැම්ප් ආයේ කැම්ප් එක ඇතුළේ. ඒගොල්ලෝ එළියට එන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ නියෝගයක් නැති එළියට එන්න බෑනේ. අධ්‍යක්ෂ වැරදි දේවල් ගොඩක් නෑ නෑ අපිට මේ ඔක්කොම විස්තර කිව්වා. හරි දැන් මම මෙහෙම කියන්න ඕනේ නේද? තියෙන වැරදි. නමුත් අපේ කන්නේ කිසි දෙයක් अस्सलाम वालेकुम वरहमतुल्लाहि वबरकातुहू वर्तमान में සිද්ධීන් තුළ අපේ මුස්ලිම් ජනතාවගේ වෙනුවෙන් මෙහිට පැමිණි මේ පූජකතුමා ඇතුළු ජනතා විමුක්ති පෙරමුණේ ජනතා නායකයන් ඇතුළු සියලු සමාජිකයන් හට අපි මේ වගකීමෙන් මෙම දුම්බර ප්‍රදේශයේ හැම පල්ලියේ පාලක සභා සමාජිකයන් නායකයන් අතර මැදන තුල සිටිනවා. ඒතුමන් ඇතුළු මේ මුස්ලිම් ජනතාව සියලු මුස්ලිම් ජනතාවගේ ස්තුතිය අපි ඔබලාට පුද කරා සිටිනවා. එමෙන්ම මින් ඉදිරියට ආගම් වශයෙන් හෝ දේශපාලන වශයෙන් ඔබතුමන්ලාගේ මඟ පෙන්වීම යටතේ ඔබතුමන්ලාගේ හෝ කාගේ ස්වාමීන් වහන්සේලාගේ හෝ ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මඟ පෙන්වීම යටතේ අපි වගකීමෙන් කියනවා අපි ජාතික සමගිය වෙනුවෙන් ඔබතුමන්ලත් එක්ක එකට බැඳී වැඩ කටයුතු කරන්න අපි සූදානම්. අපි පාලක සභාව මුස්ලිම් ජනතාව වශයෙන් අපි ස්තුතිය ප්‍රකාශ කර සිටිනවා.